කැමති නිරෝගීව ඉන්න. මොකද නිරෝගීකමනේ උතුම්ම ධනය. ඒ විතරක්ම නෙවෙයි. කාන්තා පිරිමි ભેදයක් නැතුවම කැමති ලස්සනට ඉන්න. ඉතින් මේ නිරෝගීකමත් රැකගෙන තමන්ගේ ලස්සන රැකගන්නත් පුළුවන් පානයක් තමයි රූයිබෝස් තේ කියලා කියන්නේ. දකුණු අප්‍රිකාවේ ඔරිජින් වෙන මේ තේ එක මේ වෙනකොට ලෝකෙ පුරාම නියුට්‍රිෂනල් ෆ්‍රෙන්ඩ් එකක් විදියට පැතිරලා යනවා. ඒකට විශේෂයෙන්ම මේකේ පැහැය, ඒ වගේම ඖෂධීය සුවඳත් හේතු වෙලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි. සාමාන්‍ය හරිත තේ, බ්ලැක් ටී වල අඩංගු කැෆේන් මේකේ අඩංගු වෙන්නේ නැහැ. ඉතින් ඒ නිසාම හෘද රෝග සම්බන්ධ අවදානම අඩුයි. වගේම පිළිකා සෛල ඇතිවීමේ අවදානමත් අඩු වෙලා තියෙනවා. ඉතින් මේ හින්දාම මුළු ලෝකෙ පුරාම ජනප්‍රිය වෙන මේ රූයිබෝස් තේ එක ගැන කතා කරන්න තමයි මම අද සූදානම් වෙන්නේ. එහෙනම් ඩොක්ටර් චන්ද්‍රරාජපක්ෂ YouTube channel එක subscribe කරලා bell icon එකත් click කරලා දිගටම මේ වීඩියෝ එක නරඹන්න. මුලින්ම බලමු රූයිබෝස් තේ කියන්නේ මොනවද කියලා. Asparagus linearis කියන ශාකයේ පත්‍ර තමයි අපි රූයිබෝස් තේ එක විදිහට හඳුනාගන්නේ. දකුණු අප්‍රිකාවේ බටහිර වෙරළ තීරයේ තමයි මේකේ ඔරිජින් එක. ඒගොල්ලෝ තමයි හදලා මුළු ලෝකෙ පුරාම මේක බෙදා හරින්නේ. රූයිබෝස් තේ, රෙඩ් ටී, රෙඩ් බුෂ් ටී, ඒ විතරක් නෙවෙයි සිංහලෙන් අප්‍රිකානු රතු තේ මේ ආදී වූ විවිධ නම් වලින් හඳුන්වන්නේ එකම තේ වර්ගය. ඉතින් මේක ස්වභාවිකවම හොඳ රසකින් යුක්තයි, හොඳ ස්වීට් රසයකින් යුක්තයි. ඒක නිසා ස්වීට්නස් එකතු කරන්නට අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ විතරක් නෙවෙයි හොඳ ස්මෙල් එකක් තියෙනවා. ඒක හදුවට පස්සේ රතු දුඹුරු පැහැයට හුරු පාටක් තමයි ඉන්නේ. ඉතින් මේ මන බඳින පැහැය, සුවඳ වගේම රස නිසා මුළු ලෝකෙ පුරාම නියුට්‍රිෂන් ට්‍රෙන්ඩ් එකක් විදියට මේක පැතිරෙන්නට හේතු වෙලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි මේකෙන් ලැබෙන සෞඛ්‍යමය ප්‍රතිලාභ අපේ ශරීරය නිරෝගී කරන්නට හැකියාවක් තියෙනවා. මම කලිනුත් කිව්වා වගේ රූපලාවන්‍ය අපේ සම හිසකෙස් ආශ්‍රිත ලස්සන වැඩි දියුණු කරන්නත් පුළුවන්. ඉතින් මේ කියන්නා වූ සෞඛ්‍යමය වගේම රූපලාවන්‍ය ප්‍රතිලාභ අපිට මොනවද ලැබෙන්නේ කියලා ඊළඟට අපි කතා කරමු. රූයිබෝස් තේ වලින් ලැබෙන සෞඛ්‍යමය වාසිය අතරින් ප්‍රබලම වාසියක් තමයි මේකේ කැෆේන් අඩංගු වෙන්නේ නැහැ. ඒ වගේම ටැනින් සහ ඔක්සලික් අම්ලය අඩංගු වෙන්නේ නැහැ. කැෆේන් වලින් අපේ හෘද ස්පන්දනය වැඩි කරන්නට පුළුවන්. හෘද ස්පන්දනය වේගවත් කරන්නට වගේම වෙනස් වීම ඇති කරන්නට පුළුවන්. අපේ නිින්දට බාධා ඇති කරනවා. ඒ විතරක් නෙවෙයි හිස රදය වගේ ශාරීරික අපහසුතාවත් ඇති කරනවා. ටැනින් වලින් අපි කන ආහාර වලින් අපේ ශරීරයට ඇබ්සෝබ් වෙන යකඩ ප්‍රමාණය අඩු කරනවා. ඔක්සලික් අම්ලය කියලා කියන්නේ අපේ වකුගඩු ආශ්‍රිතව ගල් ඇතිවීම උත්තේජනය කරන දෙයක්. ඉතින් රූයිබෝස් තේ එකේ මේ දේවල් අඩංගු වෙන්නේ නැති නිසා ඔබ කන ආහාර වලින් යකඩ අවශෝෂණය වීම සාමාන්‍ය පරිදි වෙනවා. හෘද ස්පන්දනය සාමාන්‍ය පරිදි පවත්වාගෙන යනවා. ඔබට සාමාන්‍ය විදිහට නිදා ගන්න පුළුවන් වගේම වකුගඩු වල සෞඛ්‍යයත් ඉතාමත් හොඳයි. ඒ වගේම අපි කිව්වා හෘද රෝග ඇතිවීමේ අවදානම අඩු කරනවා කියලා. සාමාන්‍යයෙන් හෘදයාශ්‍රිතව පවතින මේ ACE එන්සයිම් එක මගින් රුධිර වාහිනී හකුලලා රුධිරය ගලා යද්දී පීඩනයක් ඇති කරනවා. නමුත් මේ රූයිබෝස් තේ එකට හැකියාවක් තියෙනවා ACE එන්සයිම් එකේ ක්‍රියාව අඩු කරන්න. එතකොට අපේ රුධිර නාල සාමාන්‍ය පරිදි තියලා සාමාන්‍ය විදිහට රුධිර පීඩනය පවත්වාගෙන යන්නට පුළුවන්. ඒ කියන්නේ ඔබට හෘද රෝග ඇතිවීමේ අවදානමක් ඇති වෙන්නේ නැහැ. ඉතින් මේ විදිහට අපේ ශරීරයේ නිරෝගීතාවය දිගටම පවත්වාගෙන යන්නට පුළුවන්. අපේ ශරීරයට ලැබෙන තවත් හොඳ ප්‍රතිලාභයක් තමයි පිළිකා ඇතිවීමේ අවදානම අඩු කරනවා. ඇස්පාරගින්, ලුටෙලින්, ක්වෙසටින් වගේ ඉතාමත් හොඳ සෞඛ්‍ය වැඩි දියුණු කරන ප්‍රතිඔක්සිකාරක මේ රූයිබෝස් තේ එකේ අන්තර්ගත වෙනවා. ඉතින් මේවා නිසා පිළිකා සෛල ඇතිවීමේ අවදානම අඩු කරනවා. ඒ විතරක් නෙවෙයි ඔබ දන්නවා ෆ්‍රී රැඩිකල්ස් අපේ ශරීරයේ නිර්මාණය වෙනවා නිතතින්ම. මේ ෆ්‍රී රැඩිකල්ස් නිසා ඉක්මනට අපි වයසට යාමට ලක් වෙනවා. ඉතින් මේ ෆ්‍රී රැඩිකල්ස් වල ක්‍රියාව අවහිර කරන්නට මේ රූයිබෝස් තේ එකට හැකියාවක් තියෙනවා. ඔන්න ඔයාට තරුණ වෙන්නට පුළුවන්. ඔබේ වයසට වඩා අඩු පෙනුමක් ගන්නට හැකියාවක් තියෙනවා. ඉතින් මේක රූපලාවන්‍යමය විදිහට අපිට ඉතාමත් වැදගත් බෙනිෆිට් එකක්. ඔබේ අස්ථි පද්ධතියේ නිරෝගීතාවය රකින්නටත් මේ රූයිබෝස් තේ වලට පුළුවන්. ඔබ දන්නවා ඔස්ටියෝබ්ලාස්ට් මගින් තමයි ඉදිරියේදී අපේ අස්ථි නිර්මාණය බවට පත් වෙන්නේ, අස්ථි විකසනය වෙන්නේ. ඉතින් මේවායේ නිරෝගීතාවය, මේ ප්‍රොසෙස් එකේ නිරෝගීතාවය පවත්වා ගන්නට රූයිබෝස් තේ අපිට උදව් කරනවා. අපි ඊළඟට බලමු මේකෙන් ලැබෙන රූපලාවන්‍යමය වාසි මොනවද කියලා.
මම කලින්ත් කිව්වා වගේ අපේ සම සහ හිසකෙස් වලට ඉතාමත් හොඳ බෙනිෆිට්ස් මේකෙන් ලැබෙනවා. අපි ඒ මොනවද කියලා එකින් එක කතා කරමු. ඇල්ෆා හයිඩ්‍රොක්සි ඇසිඩ් සින්ක් කියලා කියන්නේ අපේ සමේ නිරෝගී බව වගේම ලස්සන වර්ධනය කරගන්නටත් අත්‍යවශ්‍ය khනිජ. ඉතින් මේ රූයිබෝස් තේකෙන් හැකියාවක් තියෙනවා මේ දේවල් අපේ සමට දෙන්න. සම නිරෝගී කරන්න වගේම සමේ රූපලාවන්‍ය වර්ධනය කරන්නට. ඔබට කුරුලෑ ආසාදන නිතරින්ම එනවා නම් ඊට පස්සේ සන්බර්න් වගේ තියෙනවා නම් ඒ දේවල් නැති කරලා සමේ පැහැපත් බව ඇති කරන්නටත් පුළුවන්. ඒ වගේම ඔබේ ස්කින් ටෝන් එක නියමිත පරිදි පවත්වාගෙන යන්නටත් පුළුවන්. හිසකෙස් ආශ්‍රිතව hair loss මේ වෙනකොට ගොඩක් බහුලවම කාන්තාවන් අතර තියෙන තත්ත්වයක්. වයසට යන්නට කලින් හිසකෙස් බොහෝමයක් ගැලවිලා වැටෙනවා. ඉතින් මේ වගේ අකලට හිසකෙස් වැටීමේ තත්ත්වය දුරු කරන්නට ඒ වගේම ඔබේ හිසකෙස් ශක්තිමත් කරලා නව හිතකෙස් වර්ධනය උත්තේජනය කරන්නටත් මේ රූයිබෝස් තේ වලට පුළුවන්. ඊළඟට මම කියන්නට හදන රූපලාවන්‍ය වටිනාකම ඔබ සියලු දෙනාටම ඉතාමත් අත්‍යවශ්‍ය දෙයක් මේ කාලෙදී. ඔබේ බර නිරෝගීව අඩු කරන්නට පුළුවන්. ඒ කොහොමද? ඔබ දන්නවා අපේ දේහේ මේ මේද තැන්පත් වෙලා තියෙනවා කියලා කියන්නේ තැන්පත් වෙච්ච මේදේ අඩංගු වෙන්නේ විශේෂයෙන්ම ට්‍රයිග්ලිසරයිඩ්ස්. මේ ට්‍රයිග්ලිසරයිඩ්ස් දිය කරලා අපේ ශරීරයෙන් අයින් කරන්නට මේ රූයිබෝස් තේකට පුළුවන්. ඒ විතරක් නෙමෙයි. ඔබේ ශරීරයට ඔබ කන ආහාරයෙන් ඇබ්සෝබ් වෙන මේද ප්‍රමාණය අඩු කරන්නට, ඒ වගේම ඔබට දැනෙන බඩගින්න අඩු කරන්නටත් මේ රූයිබෝස් තේ වලට හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ ඔබට සෞඛ්‍යමත්ව නිරෝගීව ඔබේ බර අඩු කරගන්නට සහ ඇඟේ හැඩය පවත්වා ගන්නට පුළුවන්. අපි ඊළඟට බලමු මේ වගේ සෞඛ්‍යමය වගේම රූපලාවන්‍යමය ප්‍රතිලාභ රැසක් දෙන මේ රූයිබෝස් තේකෙන් මොනවා හරි අතුරු ආබාධ අපිට තියෙනවද කියලා. මේ වෙනකොට පරීක්ෂණ වලින් හොයාගෙන තියෙන පරිදි කිසිදු අතුරු ආබාධයක් මේ රූයිබෝස් තේකෙන් අපිට ලැබෙන්නේ නැහැ. නමුත් ඔබ දීර්ඝ කාලීනව යම්කිසි නිදන්ගත රෝගයකට බෙහෙත් ගන්න කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ඔබේ වෛද්‍යවරයා ලවා අවවාද අරගෙන මේ තේක පාවිච්චි කරන්නට කියලා මම ඔබට ආදරෙන් මතක් කරනවා. අපි ඊළඟට බලමු මේ රූයිබෝස් තේක අපි පාවිච්චි කරන්නට ඕනේ කොහොමද කියලා. සාමාන්‍යයෙන් අඩුම තරමින් ඔබට දවසකට දෙපාරක්වත් මේ රූයිබෝස් තේක පාවිච්චි කරන්න පුළුවන් නම් ඉතාමත් යෝග්‍යයි. සිසිල්ව හෝ උණුසුම්ව පාවිච්චි කරන්නටත් පුළුවන්. මේකට ආටිෆිෂල් ස්වීට්නර්ස් එකතු කරන්නට අවශ්‍ය වෙන්නේ නැහැ. සුගර් දාන්නට ඕනේ නැහැ. මෙහි පැහැය ඉතාමත් හොඳ රතු පැහැයකට උරු දුබුරු පැහැයක්. ඒ වගේම ඉතාමත් හොඳ ස්මෙල් එකක් ලැබෙනවා. වගේම ඉතාමත් හොඳ ඖෂධීය රසයක් ඔබට ලබා ගන්නට හැකියාව තියෙනවා. පරීක්ෂණ වලින් හොයාගෙන තියෙනවා මේ රූයිබෝස් තේ එකක් ඔබට දවසකට 6 වතාවක් බොන්නට පුළුවන් නම්, දවසකට තේ කොප්ප 6ක් බොන්නට පුළුවන් නම් ඔබට සමබල ආහාර වේලකින් ලැබෙන පෝෂණ ගුණය ශරීරයට ලැබෙනවා කියලා. ඉතින් ඔබට දැන් තේරෙනවා ඇති මේ රූයිබෝස් තේකේ පෝෂණමය වටිනාකම කොච්චරද කියලා. ඉතින් ඒක නිසාම තමයි නියුට්‍රිෂන් ට්‍රෙන්ඩ් එකක් විදියට මුළු ලෝකෙ පුරාම පැතිරිලා යන්නේ. ඔබ දැන් බලනවා ඇති මම මේ ගැන කතා කරන්නේ මෙච්චර විශ්වාසයෙන් කොහොමද කියලා. ඉතින් මේ තියෙන්නේ මම පාවිච්චි කරන Pure Rooibos tea එක. මේක Secrets of Tea ආයතනයේ නිෂ්පාදනයක්. ඉතින් Pure Rooibos tea තමයි මේක තියෙන්නේ. මේ තියෙන්නේ මම හදාගත්ත මගේ තේ කප් එක. ඉතින් මේ වගේ දෙකක් ඔබට දවසකට බොන්න පුළුවන් නම් ඉතාමත් යෝග්‍යයි. ඔබේ නිරෝගී සෞඛ්‍ය රැකගන්න ගමන් රූපලාවන්‍ය වැඩි දියුණු කරගන්නට, තරුණ පෙනුම රැකගන්නට අවස්ථාව අවකාශය තියෙනවා. ඉතින් ඔබට මේක අරගෙන බලන්නට හැකියාවක් තියෙනවා. විශේෂයෙන් ඇස්පලතස් ලීනියාරිස් කියන ශාකයේ ලීව්ස් වලින් තමයි මේ රූයිබෝස් තේ එක හදලා තියෙන්නේ. ඉතින් ඉතාමත් හොඳ පැහැයක්, ඒ වගේම ඉතාමත් හොඳ සුවඳක් වගේම රසකුත් මේ තේ එකේ අඩංගු වෙනවා. ඔව්. දැන් අපි මේ වෙනකොට මේ රූයිබෝස් තේක නියුට්‍රිෂනල් ට්‍රෙන්ඩ් එකක් වෙලා තියෙන ලෝක පුරාම කොහොමද මේකෙන් ලැබෙන සෞඛ්‍යමය ප්‍රතිලාභ මොනවද? ඒ වගේම රූපලාවන්‍යමය විදිහට අපිට මොනවද ලැබෙන ප්‍රතිලාභ කියන එක ගැන කතා කරා. ඔබේ තරුණ පෙනුම රැකගන්න, සමේ නිරෝගී බව, හැඩවැඩ රැකගන්නට, ඒ වගේම හිසකෙස් නව හිසකෙස් වර්ධනය කරන්නට, හිසකෙස් හැලීම, වැටීම අඩු කරගන්නට මේ රූයිබෝස් තේක ඉතාමත් යෝග්‍යයි. ඒ වගේම මේකෙන් ලැබෙන නියුට්‍රිෂනල් සප්ලිමන්ට් එක ඉතාමත් යෝග්‍යයි ඔබේ ශරීරයට. ඉතින් ඔබට මේ ගැන වැඩිදුර තොරතුරු දැනගන්නට අවශ්‍යයි නම් මගේ සෝෂල් මීඩියා ලින්ක්ස් පහලින් දක්වලා තියෙන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ ඒ හරහා ඔබට සම්බන්ධ වෙන්නට හැකියාවක් තියෙනවා. එහෙනම් නිරෝගීව ලස්සන වෙන්නට කැමති කෙනෙක් නම් ඔන්න ඔයාට පුළුවන් රූයිබෝස් තේ එකක් පාවිච්චි කරන්න.
අපි අදට මේ වීඩියෝ එකෙන් සමුගන්නවා. නොතුරු දිනයකදීම ඉක්මනට මුණ ගැහෙමු. ඩොක්ටර් චන්දිරාජපක්ෂ YouTube channel එක subscribe කරලා bell icon එකත් click කරලා අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න ආරාධනා කරනවා.